එනකොට තරහ නැතුව ඔතන සිල්වර් කඩයක් තියෙනවා. ඒක ගිය පස්සේ ගෝල්ඩ් හතරක් අරන් එන්න ඒකටත් එක මං සල්ලි දෙන්නම්. ගෝල්ඩ් හතරක්? ඔව්. ෂුවර්ද මිස්? ඒ කියන්නේ අපිට එහෙම මේ අරන් යන එක තහනම්. ඔයාව මට පෙන්නන හරියටම මේ හරි ලොකේෂන් එක තමයි ඔයා දාලා තියෙන්නේ. නෑ ඒක තමයි එහෙම ඔව් එහෙම ගෙනියන එක අපිට තහනම්. මම අර කරනවා නම් පෞද්ගලික විදියට තමයි කරන්න ඕනේ. මේ මිස්ටර් බය වෙන්න එපා, බය වෙන්න එපා, මම අනේ අනේ මේකටත් එක්ක සල්ලි දෙන්නම්. මට ආයි පාරට යන්න වෙනවනේ, ඒක නිසා තමයි එහෙම මම ඔයාට අරන් එන්නේ කිව්වේ. මෙහෙම බය වෙන්න එපා, ඒ ඔයාට මේ පිකප් ලොකේෂන් එකේ ඉන්නවා, මම ඒකටත් එක්ක සල්ලි දෙන්නම්. හරිද? එහෙමද? බලමු අපි චැට් එකට දාලාද කියලා. අන්න මචං මැසේජ් එකක් දාලා 160 ගෝල්ඩ් රිප්, ගෝල්ඩ් රිප් ගේන්න කියලා තියෙනවා. 160 ගෝල්ඩ් රිප් 2යි, 105 ගෝල්ඩ් රිප් 2යි, නෙස්ටමෝල්ට් 60 පැකට් 2යි. මොකද්ද බං මේ කේස් එක?